සියලු සත්වයෝ ආහාර වලින් යැපෙන්නේ. ආහාර, ජලය, මූලික අවශ්‍යතාවල පෙළ ගැස්මේ හැම සතෙක්ම කොතන හෝ අපට සිටවන්නට පුළුවන්. අලින්ගේ වන අලින්ගේ චර්යා පිළිබඳ ගවේෂණාත්මක කතිකාවේ ආචාර්ය සුමිත් පිලපිටිය තවත් එක් වැදගත් තේමාවක් ඔබත් එක්ක බෙදා හදා ගන්නට ලැහැස්ති. ડોક્ટર අපි හැමෝම කෑම ගන්නවා. අලිත් ශීරපායි ඒගොල්ලොත් කිරි බොනවා, කෑම කනවා, කෑම කන රටා තියෙන්න පුළුවන්. මූලික වශයෙන් අපිට පටන් ගන්න පුළුවන් කොහොමද අලි පැටියෙක්ගේ ආහාර රටාව පළමුවෙන් සාකච්ඡා කරොත්. දැන් අලි පැටියෙක් ඉපදුනේ ගමන් ඉඳලා අවම වශයෙන් මාස 6ක් 8ක් වෙනකල් කිරි විතරමයි බොන්නේ. මොකුත් වෙන ආහාර ගන්නෙ නෑ. මවගේ කිරි විතරයි බොන්නේ. ඊට පස්සේ අවුරුදු 6ක් මාස 6ක් 8ක් විතර යනකොට පොඩ තනකොළ එහෙම කණ්ඩ පටන් ගන්නවා. හැබැයි යැපෙන්නේ මවගේ කිරි වලින්. දැන් ඒ පැටියා කෑම කණ්ඩ මොන වගේ ආහාරද දැන් පැලෑටි තියෙනවා හැමතැනම මොන පැලද මට කන්න හොඳ මොන පැලද කන්න සුදුසු නැත්තේ කියන දේ ඉගෙන ගන්නේ මවගෙන්. ඒ මවගෙන් ඉගෙන ගන්නේ දැන් මව කනකොට තනකොළ කෑලි නැත්තම් කොළ ಜಾති සමහර විට කටෙන් වැටෙනවා බිමට. පැටියා පොඩි කාලේ කෑම දිගටම කෑම කන්න ඉස්සෙල්ලා ගිහිල්ලා ඒව කනවා. ඒකෙන් පැටියට පොඩ තේරෙනවා මේ වගේ තෘණ වර්ග නැත්තම් මේ වගේ පැලෑටි වර්ග නැත්තම් මේ වගේ ගස්වල තියෙන කොළ වර්ග එහෙම තමයි මට කන්න සුදුසු කියලා. ඉතින් එහෙම තමයි පටන් ගන්නෙ. ඉතින් සමහර විට අපි දකිනවා අපි හොඳට නිරීක්ෂණය කරනකොට අම්මගෙන් මොකුත් බිමට වැටෙන්නේ නැත්නම් පැටියා හොඬ දාලා අම්මගේ කටෙන් ඇදලා ගන්න පොඩ්ඩක්. අරගෙන ඒක කනවා. ඉතින් එහෙම පොඩ හුරු වෙනවා කන්න. ඉතින් අවුරුද්දක් එකමාරක් විතර යනකොට කෑමයි කිරි. ඊට පස්සේ පොඩ කෑමට මේ අවුරුදු 2 විතර පෑන්නට පස්සේ වැඩි වශයෙන් කෑම කන්නේ. හැබැයි අම්මට ඊළඟ පැටියා හම්බ වෙනකල් කිරි බොනවා අම්මගෙන්. සමහර විට අවුරුදු 6ක 7ක පැට වුණත් අම්මගෙන් කිරි බොනවා. තම වෙන පැටියෙක් නැත්තම්. කිරි උනනකල් කිරි බොනවා. අනිත් පැටියා ආවට පස්සේ තමයි අම්මාගෙන් කිරි බොන එක නවත්වන්නේ. මොකද අම්මා සමහර විට කිරි බොන්න දෙන්නේ නැහැ. ඒ අලුත් පැටියට කිරි දෙන්න ඕන නිසා. ඉතින් ඒ වගේ තත්ත්වයක් ඇති වෙනවා. දැන් පැටියා ටික මෝරා එනවා. එතකොට තෘණ මත යැපෙන්න ගන්නවා. පොත්තු ගස්වල කොටස් විතර තමන්ගේ විශාල ශරීරය නඩත්තු කරන්න පාවිච්චි කරන්න පටන් ගන්නවා. කිලෝ 150 200ක් දවසකට අලියෙක් ආහාර විදිහට ගන්නවා. එතකොට ડોක්ටර් මේගොල්ලෝ කන රටාවක් තියෙනවද? මේගොල්ලෝ අතුත් කඩන් කනවා, බිමත් අවුරගෙන කනවා. එතකොට කන අල්ලන අතේ ස්වරූපේ හරි කියන්නේ හොඬ වැල පාවිච්චි කරන අතක් විදිහට පාවිච්චි කරන විදිය හරි. ඊට පස්සේ ඒගොල්ලෝ කන්න ආහාර ගන්නකොට එක අවස්ථාවල ඒකට පාවිච්චි වෙන විදිහක් හරි තියෙනවද? ඔව් ක්‍රමවේද තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි ගොඩක් විශ්වාස කරන්නේ ඝන කැලේ අලින්ට හොඳයි කියලා. ඇත්තෙන්ම ඝන කැලේ අලින්ට සුදුසු පරිසරයක් නෙමෙයි. මොකද අපි ඝන කැලේ දිහා බැලුවොත් ඝන කැලේ මේ විශාල ගස් තියෙන නිසා හිරු එළිය වැඩි පහතට එන්නේ නැහැ. ඉතින් පොළොවේ තෘණ වර්ග නැහැ. තනකොළ පොඩ්ඩක්වත් නැහැ. ඒතකොට අලියට කන්න පුළුවන් තමන්ගේ හොඬේ ලෙවල් එකට උස්සන්න මේ හොඬේ ලෙවල් එකට තියෙන ගස්වල තියෙන අතු වර්ග නැත්නම් කොළ වර්ග පමණයි. හැබැයි ලඳු කැලේ සහ තෘණ භූමි වලට ගියාම අලින්ට ඊට වැඩිය කණ්ඩ ගොඩක් තියෙනවා. තෘණ භූමි තියෙනවා ලඳු කැලේ. ඉතින් අලින්ට වැඩි සුදුසු පරිසරය ලඳු කැලේ සහ තෘණ භූමි තියෙන ප්‍රදේශ. ඉතින් එතන තමයි වැඩියෙන්ම අලියා ආහාර අනුභව කරන්න යන්නේ. ඒක එක හේතුවක් අලි මෙච්චර වන උද්‍යාන වලින් පිට ඉන්න. මොකද වන උද්‍යානවල
මිනිස්සයා මැදිහත් වෙලා පරිසර වෙනස්කම් කරන්නේ අපි කියන්නේ වාසස්ථාන සුපෝෂණය කරන එක ටිකක් අඩුයි උද්‍යාන ඇතුළත. උද්‍යාන වලින් පිට හේන් වගායම කරන නිසා අලින්ද සුදුසු පරිසරයක් හැදෙනවා. දැන් වනජීවි දෙපාර්තමේන්තුවත් නුසුදුසු පරිසර වාසස්ථාන සුපෝෂණය වැඩසටහන යටතේ උද්‍යාන තුලත් කරන්න ආරම්භ කරලා තිනවා. ඉතින් ඒ නිසා තමයි අලි ටිකක් එළියටත් යන්නේ. ඉතින් ඒ වගේ තමන්ට උවමනා ආහාර තියෙන ප්‍රදේශවල වලට තමයි අලි යන්නේ. දැන් මට වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අඩවි ආරක්ෂක කෙනෙක් සමන් කියලා අඩවි ආරක්ෂක කෙනෙක් කිව්වා එයා නිරීක්ෂණය කරලා තියෙනවා කියලා අලි මේ තෘණභූමි තනකොළ කනකොට එක්කෝ මේ ක්ලොක්වයිස් නැත්තම් ඇන්ටි ක්ලොක්වයිස් විදියට තමයි කඩන්නේ. දෙපැත්තටම කරන්නේ නැහැ කියලා. එයා මට කිව්වා මමත් ඒක නිරීක්ෂණය කරා. ඒක එහෙම තමයි වෙන්නේ. ඉතින් තනකොළ කඩන ස්වරූපෙත් වෙනස් තියෙනවා. අපි හරියට රයිට් හෑන්ඩඩ් නැත්නම් ලෙෆ්ට් හෑන්ඩඩ් කියනවා වගේ තමයි අලින්ටත්. ඉතින් ඒකත් අපි දැකලා තියෙනවා. දැන් ડોක්ටර් මේ අපි හිතමුකෝ මහා වැහි කාලෙක. එතකොට ඒගොල්ලෝ කන්නේ බිම තියෙන තනකොළ කන්න අප්‍රියද අතුද කඩාගෙන කන්නේ වියලි කාලයක දූවිල්ල වැඩි. එතකොට කන කෑම ගන්න ආහාර ගන්න විදි අපි හිතමුකෝ අර සෝලවල ගන්නව සමහරලාවට එක එක අවයව කොටස් වල ඒක ගහනවා ඊට පස්සේ හුලඟට හොල්ලනවා. ඒ වගේ දේවල් දැකලා තියෙනවා. හැබැයි ඔබට තියෙන විද්‍යාත්මක කියවීම මට නැහැ. ඔබේ විද්‍යාත්මක කියවීමයි අපිට දැනගන්න ඕනේ. වියලි කාලේ මේ තනකොළ හැම කඩාගත්තාම ඒකේ දූවිලි සහ පස් තියෙන නිසා ඒක නිකන් හොඬ වැලෙන් හොල්ලනවා. ඇඟේ වද්දා ගන්නේ නැහැ. මොකද එහෙම හෙලෙව්වහම ඒ ඇති ඒ පස් ටික නැත්තම් දූවිලි ටික විසි වෙලා යනවා. ඊට පස්සේ ආනුභව කරනවා. හැබැයි ටිකක් වහින්න පටන් ගත්තට පස්සේ ගන්නකොට ටිකක් මඩ එනවා. අපි අර කකුලට අලි තනකොළ අරගෙන කකුලට ගහ ගන්නවනේ කටට දාන්න ඉස්සෙල්ලා. ඒක දකින්නේ හුඟක් වෙලාවට මේ පොළොව ටිකක් තෙතට තියලා ටිකක් මඩ ටිකක් එනකොට. එතකොට තමයි කකුලෙන් ගහන්නේ. මොකද නිකන් හෙලෙව්වට මඩ ටික විසි වෙන්නේ නැති නිසා. අර මඩ විසි වෙන්න ඒක කරනවා. හොඳටම වැහලා හොඳටම මඩ වෙලා තියෙන වෙලාවක තනකොළ කන්න ගියා නම් මඩ ගොඩක් ඒකත් එක්ක මේ පැලේ මුල් එක්ක එන නිසා ඒ වගේ වෙලාවට මුල් ටික එළියට තියෙන විදියට කටට දාගෙන හපලා මුල් ටික එළියට හලනවා. ඒකට තනකොළ කෑල්ල විතරයි කන්නේ. ඉතින් ඒ වගේ දේවල් කරනවා අලි. ඉතින් අපි බලනකොට ඕක තමයි හේතුව. රයිට් රයිට්. ඒ කාලය අනුව ඒ කන විදියේ වෙනසක් අපි දකිනවා. ඔව්. ඒකම මම අහලා තියෙනවා පොඩි කාලෙදී සමහර විද්‍යාත්මක සාධකත් ඒකට තියෙනවයි කියලා තියෙනවා. මම ඒක පත්‍රිකා විදිහට දැකලා නැහැ. ගැහණු සත්තුන්ගේ නැත්නම් අම්මලාගේ නැත්නම් වැඩිහිටි සත්තුන්ගේ මල කොටස් පොඩි සත්තු අනුභව කරනවා කියලා. මොකක්ද ඒ කියන කාරණාව ඒකේ විද්‍යාත්මක වටිනකමක් තියෙනවද නැත්නම් ඒගොල්ලෝ නිකන් පුරුද්දට කරයි යන එකක්ද? නෑ ඒක සමහර විට කරනවා තමන්ගේ පැටව කාලේ තමන්ගේ දැන් අපි පොඩි ළමයින්ට විටමින් වර්ග එහෙම දෙනවනේ. ඔව්. දැන් අපි විටමින් එහෙම ගන්නව අඩුයිනේ. මොකද අපි අනුභව කරන ආහාර වලින් අපිට වමනා විටමින් ප්‍රමාණය වගේ ලැබෙනවා. අන්න ඒ වගේ තමයි මෙතන වෙන්නේ. සමහර විට පැටියාගේ ශරීරයට වමනා ලවණ වර්ග එහෙම වමනා විදියට ලැබෙන්නේ නැතිකොට අම්මා ඒව අනුභව කරලා තියෙනවා. ඉතින් ඒක කරනවා හුඟක් වෙලාවට. ඒ වගේ හේතුවකට තමයි එහෙම කරන්නේ. දැන් අපි හිතමුකෝ ડોක්ටර් යම්කිසි ආකාරයකින් සත්තුන්ට දැන් ඔබ කිව්වා ලවණ කාරණාව. අවශ්‍ය මූලද්‍රව්‍ය ලැබෙන්නේ නැහැ. තමන්ගේ පෝෂණ තත්ත්වය සමහර උද්‍යාන ආශ්‍රිතව තියෙන සුපෝෂණයේ දුර්වලතා නිසා ගැටලු වලට මුහුණ දෙන්න පුළුවන්. ඒක එක පැත්තක් වෙන්න පුළුවන්. හැබැයි සමහර ඉසව් බෝගහපට්ටිය වගේ තැන් කාලාන්තරයක් තිස්සේ පැහැදිලි කිරීමකට යනවා මේවා ලවණ සහිත පස් මැටි අනුභව කරන්න කෑමට ගන්න මේගොල්ලෝ පාවිච්චි කරනවා කියලා. අලින් එහෙම අප්‍රිකාවෙත් එහෙම මං හිතන්නේ තියෙනවා. ලංකාවෙත් එහෙම තියෙනවා කියනවා. ඔව්.
එතකොට එහෙම තියෙනවා. ඔව්. දැන් ඇෆ්‍රිකාවල ඒ වගේ තැන් වලට කියනවා සෝල්ට් ලික්ස් කියලා. සෝල්ට් ලික් එකක් කියන්නේ මේ අපි සෝල්ට් හැටියට අඳුරන්නේ සෝඩියම් ක්ලෝරයිඩ්. සෝඩියම් ක්ලෝරයිඩ් නෙමෙයි. වෙන ලවණ වර්ග තියෙන තැන. ඉතින් එතෙන්ට ගිහිල්ලා සමහර විට මේ සෝඩියම් ක්ලෝරයිඩ් කියන ලුණුත් දානවා. අලි ගෙන ගන්න සමහර තැන් වලට ඔය මේ ඇෆ්‍රිකාවේ සමහර සෆාරි ලොජ් ළඟ එහෙම සෝල්ට් ලික්ස් වලට අලියයි කියලා. දැන් ලංකාවේ අපි එහෙම ගිහිල්ලා ලුණු දාන්නේ නැහැ අලි ගෙන ගන්න. හැබැයි සමහර ස්ථාන තියෙනවා. දැන් අනුරාධ කිව්වා වගේ බෝගහපට්ටියේ කතාවක් තියෙනවා එතෙන්ට අලි යනවා කියලා ලවණ වලට. ඒකයි අලි එතෙන්ට යන්නේ. එතන මේ පස්වල තියෙන ලවණ ඒකටින් අනුභව කරනවා කියලා. ඉතින් මම ඇත්තටම එතෙන්ට ගිහිල්ලා මම දැකලා නැහැ. හැබැයි ඒ වගේම තැනක් තියෙනවා වස්ගමුවේ. එතන මම ගිහිල්ලා තියෙනවා. මාදුරුවේ තියෙනවා අර උණු වතුර ලින්ක් තියෙන තැන්වල. ඒ තැන්වල අලි එන්නේ ඒ ලවණ තියෙන නිසා. ඉතින් අපි හරියට මොන ලවණ නිසාද එන්නේ කියලා බලන්න තරම් අධ්‍යයනය කරලා නැහැ. හැබැයි ඒක දැනගන්න ඕන නම් එතන තියෙන පස් සාම්පල් එකක් අරන් ඇනලයිස් කරා නම් ඒ පස්වල වෙන තැන් වලට වැඩිය තියෙන ලවණ වර්ග මොනවද ප්‍රමාණය කොපමණද එහෙම අඳුරා ගන්න පුළුවන්. මේ වගේ ලවණ වලට තමයි අලි එතෙන්ට එන්නේ කියලා අපිට හිතා ගන්න පුළුවන්. දැන් ડોක්ටර් අවසන් වශයෙන් මේ අය යම් කිසි ආකාරයකින් කොතන හරි දෘශ්‍යමාන වෙලා තියෙනවද දැකලා තියෙනවද කෑම ගන්න ගිහිල්ලා බේද බින්න වෙනවා රණ්ඩු සරුවල් වෙනවා. දැන් කපුටෝ ගත්තොත් බල්ලෝ ගත්තොත් එහෙම සමහර වෙලාවල් වලට අවස්ථා කපුටන්ගේ කොහොමදත් බල්ලන්ගේ තියෙනවා. හැබැයි මේ අය ආහාර හිගයක් පවතින උද්‍යානයක හෝ එවැනි ගොදුරු බිමකදී මොන වගේ උපාය උපක්‍රමද පාවිච්චි කරන්නේ? රණ්ඩු වෙනවද? දුරස් වෙනවද? වෙනත් උපායන් පාවිච්චි කරනවද? ඔව් වෙන වෙන උපාය මාර්ග පාවිච්චි කරනවා. දැන් මාතෘමූලික සමාජයක වුණත් රංචුවක වුණත් බලවත් අයයි බලවත්කමෙන් අඩු රෑන්ක් එකක් වගේ තියෙනවා. ඉතින් ඒ වගේ තත්ත්වවලදී වැඩියෙන් හොඳටම ආහාර වලට යන්නේ බලවත් අය. ඉතින් සමහර විට බලවත් ඒ රෑන්ක් එකෙන් අඩු අයට ආහාර නැති වෙන්න ඉඩ තියෙනවා. නැත්තම් අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේ වෙලාවට තමයි රංචු පොඩි පොඩි කණ්ඩායම් වලට කැඩෙන්නේ. අපි ඉංග්‍රීසියෙන් කියන සබ් ගෲප්ස් වලට හර්ඩ් එකක් රංචුවක් සබ් ගෲප්ස් වලට කැඩෙනවා කියලා. පොඩි කණ්ඩායම් වලට කැඩෙනවා. මොකද එතකොට පොඩි කණ්ඩායම් වලින් කැම හොයන්න ලේසි ඔක්කොම එකට ඉන්නවට වඩා. එතකොට අර තරඟකාරීත්වයත් ටිකක් අඩු වෙනවා. දැන් අපි වන උද්‍යානයක අපි දැක්කොත් එහෙම විශාල රංචු තියෙන වන උද්‍යානයක් නම් අපිට කෙලින්ම නිගමනයකට එන්න පුළුවන් ඒ වන උද්‍යානයේ අලින්ට ඕන තරම් කැම තියෙනවා කියලා. ඒකයි අපි විශාල රංචු දකින්නේ. හැබැයි සමහර වන උද්‍යාන අපි දකිනවා අපි වන උද්‍යාන වැඩි හරියක්ම අපි දකිනවා පොඩි කණ්ඩායම්. පොඩි කණ්ඩායම් කියන්නේ ඒ වන උද්‍යානවල අලින්ට සුදුසු වාසස්ථාන අඩුයි. හැබිටට්ස් අලින්ට සුදුසු නැහැ. ඒකයි පොඩි කණ්ඩායම් වලට කැඩිලා තියෙන්නේ. ඉතින් ඒකෙන්ම දැන් වනජීවි දෙපාර්තමේන්තුවට තේරෙන්න ඕනේ එහෙම දකින්නකොට ඒ කියන්නේ මේ වන උද්‍යානයේ වාසස්ථාන සුපෝෂණය කිරීම වැදගත් වෙනවා. මොකද කණ්ඩායම් වලට කැඩිලා තියෙන්නේ කැම නැති නිසා. දැන් අපි විශාල අලි ප්‍රමාණයක් දකින්නේ කොහෙද? මින්නේරියේ, කවුදුල්ලේ, ඉඩොර කාලේ. ඇයි අපි විශාල අලි ප්‍රමාණයක් මින්නේරියේ කවුදුල්ලේ ඉඩොර කාලේ දකින්නේ? අපි ඒක දකින්නේ වැව හිඳිලා තියෙන නිසා තෘණ භූමි මතු වෙලා ඒවා ලපටි තෘණ වැවිලා තියෙන්නේ අලි ඒ තෘණ කන්න තමයි එන්නේ එතෙන්ට. ඉතින් කෑම බහුලව තියෙනවා ඒ දවස්වල. ඒකයි රංචු ලොකු වෙන්නේ. මොකද ඉංග්‍රීසියෙන් කියනවා elephants are very sociable animals. සමාජීය සම්බන්ධකම් තියාගන්න කැමති සත්ව විශේෂයක්. ඉතින් කෑම ඇති වෙන්න තියෙනවා නම් පුළුවන් තරම් විශාල කණ්ඩායම් වල තමයි ඉන්න හදන්නේ. ඒතකොට අර සමාජීය සම්බන්ධකම් තියාගන්න පුළුවන් නිසා. කෑම අඩු වෙනකොට තමයි පොඩි රංචු වලට කැඩෙන්නේ. ඔව්. ඒ රංචු වලට කැඩිලා ගොඩක් දුරට ඒගොල්ලෝ ව්‍යාප්ත වෙලා යනවද? හොඟක් දුරට කිලෝමීටර් 5ක 10ක විතර රේඩියස් එකක් ඇතුලේ ඒ කට්ටියන් ඉන්නවා. හොඟක් දුරට. ඔව්. ඒ කියන්නේ ක්ෂණික එකතු වීමකට පුළුවන් ඔව්, වෙලාවක් ඇතුළේ. අනිත් එක මට නම් හුඟක් ෂුවර්
ඒ කට්ටියන් අර ඉන්ෆ්‍රාසවුන්ඩ් වලින් sannivedanaya කරනවා ඇති. right right. මොකද ඉන්ෆ්‍රාසවුන්ඩ් වලින් ගොඩක් දුරට sannivedanaya කරන්න පුළුවන්. සමහර විට කිලෝමීටර් 10ක් විතර දුර sannivedana කරන්න පුළුවන්. මොකද ඇෆ්‍රිකාවෙත් ඉතාමත්ම ඉන්ට්‍රස්ටිං එක්ස්පෙරිමන්ට්ස් වගේක් කරලා තියෙනවා. දැන් නැවත අපි අර ඊස්ට්‍රස් ගැන මම පොඩ්ඩක් කතා කරන්න. ඊස්ට්‍රස් වල ඉන්න ගෑනු සතෙක්ගේ ඉන්ෆ්‍රාසවුන්ඩ් කමියුනිකේෂන් එකක් රෙකෝඩ් කරලා ඔව්. කිලෝමීටර් 7-8 දුර තැනකට ගිහිල්ලා රෙකෝඩ් කරාට පස්සේ කිලෝමීටර් කරාට පස්සේ ඒ දැන් අපි බලන්න හදන්නේ කට්ටියන් මේ පිරිමි සතෙක් මෙතෙන්ට එයිද කියලා. right. ඉතින් කිලෝමීටර් 7-8 දුරට ගිහිල්ලා එක කණ්ඩායමක් ඔබ්සර්ව් කරනවා නිරීක්ෂණය කරනවා පිරිමි අලි දෙන්නෙක් වතුර වලක් ළඟ ඉන්නවා. එතනින් කිලෝමීටර් 7-8 දුර අරක ප්ලේබෑක් කරනවා. ඉතින් මේ මෙතන ඔබ්සර්ව් කරන අයට තේරෙනවා හරි මේ කට්ටියන් වතුර බොන ගමන් නැවතුණා අහගෙන හිටියා ඊට පස්සේ ඇවිදගෙන ගියා. විනාඩි 45ක විතර අර වාහනේ තියෙන තැනට ආවා. ප්ලේබෑක් කරපු තැනට. ඒ කියන්නේ ඒ කමියුනිකේෂන් එක එච්චර දුරට ඇහුණා. ඉතින් ඒ වගේ අපිට හිතන්න පුළුවන් රංචුවක් පොඩි කණ්ඩායම් වලට කැඩලා තියෙනකොට ඒක රංචුවේ කොටසක්නේ. ඉතින් ඒ කට්ටියන් මෙහෙම sannivedanaya කරගෙන ඉන්නවා ඇති එක්කෙනෙකුට කරදරයක් වුණොත් ඒ කට්ටියන් දැනගන්න පුළුවන් වෙන සීමාව තුළ. ඉතාම වැදගත් මං හිතන්නේ මේ කතිකාව ඇතුළෙත් ඒ කියන්නේ කෑමක තියෙන ගුණාත්මක භාවය ඉක්මවා ගිය දෙයක් ඔබ ඥානය සඳහා අපේ දැනුම ගොඩනැගීම සඳහා ලබා දුන්නා. ඒක වටිනවා මහා සමාජයකට. තවත් මං හිතන්නේ ඔබේ මේ පර්යේෂණ කෘතියේ මට පෙරලන්න පිටු ගොඩක් තියෙනවා. මේ සියලු පිටු ඔබ වෙනුවෙන් පෙරලන්නට අප ලැහැස්ති. ඒ නිසා අපි ඇරයුම් කරනවා ස්තුතිවන්ත වෙමින්ම ඔබට තවත් මෙවැනි වන අලින්ගේ චර්යා පිළිබඳව කෙරෙන නිරීක්ෂණ නිමිති අපත් සමග බෙදාගෙන ජීවිතයත් පොහොසත් කරගන්න සෝබාදාමට ආදරය කරන හිතයිශියෙකු වන්නට කියලා. Secrets of Nature Round Wildlife රහස් ජීවිත ඔබට හෙළිදරව් කරන්නේ ඔවුන්ගේ ජීවන රහසේ පවතින ප්‍රභාමත් බව තව තවත් සුභාවිත කරන්නටයි ඔවුන්ට වඩාත් හොඳ හෙටක් තනන්නටයි. ඔබ මා සතුටින් ජීවත් වන්නේ එවැනි සෝබාදහම වඩාත් සියුම් ලෙස අර්ථවත් වූ මහ පොළවක වීම අපට කොයිතරම් අභිමානයක්ද.